සමහර ගෙවල් වල දෙමව්පියෝ තමන්ගේ ජීවිතය ගැන තේරුම් ගන්න ඕනේ. බිරිඳකට මවකට එකම එක ස්වාමි පුරුෂයා ඉන්න ඕනේ. දැන් ඉන්න සමහරක් බිරින්දෑවරුන්ට දෙන්න තුන් දෙනා ඉන්නවා. අපි කොහොමද රටක් හදන්නේ? අපි කොහොමද ලෝකයක් හදන්නේ? වැඩිපුරම TikTok ඉන්නේ කවුද කියලා ඇහුවොත් දෙන උත්තරේ තමයි අම්මලා. කවුද දුරකථනයෙන් විනාශ වෙලා තියෙන්නේ? සමහර අම්මලා දුරකථනයට ගිහලා බලන්න රෙදි නෑ. Facebook එක, TikTok වල. කොහොම අපි සමාජයක් නිවැරදි කරන්නේ? දරුවට උපදෙසක් දෙන්නේ කොහොමද? මුණුපුරාව ආච්චි අම්මට හදන්න බැරි වෙලා ඇයි? ආච්චි අම්මලා ඩොල් එක අරගෙන ෂොට් එක තියාගෙන දරුවට පේන්න සින්දු කියන බිබි කොහොමද සමාජයක් හදන්නේ? මේ අම්මලා මතක තියාගන්න. ජීවමාන පත්තිනි ඉන්නේ අපේ ගෙදර. ඒ තමයි ඔබ. ජීවමාන පත්තිනි ඔබ.